කතා කරමු සින්දුව අහන්න පුළුවන් Spotify කියන ඇප් එක ගැන. හරි ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ යන්න Play Store එකට. Play Store එකට ගිහිල්ලා සර්ච් කරගන්න Spotify කියලා. ඉතින් Spotify කියලා සර්ච් කරගත්තට පස්සේ එන පළවෙනි රිසල්ට් එක වගේ Android device එකට install කරගන්න. ඉතින් මම මේක කලින්ම install කරන් තිබ්බ හින්දා මේ software එක එහෙම නැත්නම් මේ APK එක මම මගේ phone එකෙන් open කරගන්නවා. ඉතින් මේ software එක open කරගත්තම ඔයාලට මෙන්න මේ විදිහ එකක් තමයි පළවෙනි වතාවටම එන ඉන්ටර්ෆේස් එක. ඉතින් මෙතනදී අපිට sign up free කියන එකක් option එක බලා ගන්න පුළුවන්. ඒ වගේම continue with Google සහ continue with Facebook සහ login කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේ login කියන එකේදී ඔයා කලින් මේකට sign up වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් login වෙන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් sign up free කියන එක පාවිච්චි කරලා හෝ continue with Google හරි continue with Facebook හරි කියන එක use කරලා මේක log වෙන්න. ඉතින් මම මෙතනදී sign up free කියන option එක තමයි තෝරගන්නේ. ඉතින් එතකොට ඔයාලට මෙන්න මේ විදිහට emails ටික වැටෙනවා. ඉතින් මෙතනදී මම මගේ email එක තෝරගන්නවා. ඉතින් එතකොට ඔයාලට මෙතනදී ඔයාගේ email එකේ තියෙන password එක type කරන්න ඕනේ. ඉතින් මම මගේ password එක type කරගන්නවා. ඉතින් මේ විදිහට password එක type කරගත්තට පස්සේ ඔයාගේ birthday එක වගේම ඉතින් මුලින්ම මේ විදිහට birthday එක select කරන්න ඕනේ. මම මේ විදිහට birthday එක select කරලා next කියන එක තෝරගන්නවා. ඉතින් මේ විදිහට next කියන එක තෝරගත්තට පස්සේ ඔයාට what's your gender කියලා අහනවා. ඉතින් ඔයාට මේකෙදි ඔයාගේ gender එක තෝරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාගේ name ඉල්ල ගන්නවා. මම මෙතනදී GraphiX කියලා දාගන්නවා. ඉතින් මේ විදිහට GraphiX කියලා මම දාගෙන මේ මගේ අලුත් account එක create කරගන්නවා. ඉතින් මේ විදිහට create කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ අලුත් account එක create වෙනවා. ඉතින් එතකොට ඔයාලට මෙන්න මේ විදිහේ save password on next screen කියන එක මෙන්න මේ විදිහ එකක් වෙනවා. ඉතින් මේක okay කියන එක press කරන්න. ඊට පස්සේ save password කියන එක දෙන්න. ඉතින් මෙතනදී ඔයා කැමති ආටිස්ලා 3 දෙනෙක් තෝරගන්න පුළුවන්. ඉතින් ඔයාට කැමති ආටිස්ලා මෙතන search bar එකේ search කරලා හරි ඔයාට පුළුවන් තෝරගන්න. ඉතින් මම මෙතන මගේ interface එකට suggest වෙච්ච ටිකෙන් 3 දෙනෙක් තෝරගන්නවා. ඉතින් මේ විදිහට 3 දෙනෙක් තෝරගත්තට පස්සේ මෙතනදී done කියලා එකක් පෙන්නනවා. ඉතින් මේ done කියන එක ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ විදිහ එකක් වැටලා අපේ Spotify account එක create වෙනවා. ඉතින් එතකොට ඔයාලට මෙන්න මේ විදිහේ message එකක් එනවා. ඉතින් මේ message එකේදී තියෙන්නේ would like to send you a message මේ විදිහේ bla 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 ටිකක් තියෙනවා. ඉතින් මේක okay එක දෙන්න. ඊට පස්සේ අපේ Spotify ප්‍රධාන interface එකට මෙන්න මේ විදිහට වැටෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් Spotify කියන්නේ තනිකර සින්දුව අහන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක්. ඉතින් ඔයාට ලංකාවේ තියෙන ඕනම සින්දුවක් ඒ වගේම පිටරට ඔයා කැමති හැම සින්දුවක්ම මේ Spotify කියන ඇප්ලිකේෂන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඉන්ටර්නෙට් සර්ච් කරලා සින්දු ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් ඔයාට මේක ලොකු වාදයක් වෙන්නේ නැති. ඔයාට පුළුවන් වෙන මේ Spotify කියන ඇප්ලිකේෂන් එක තෝරගෙන බලන්න. ඉතින් මම දැන් ඉන්නේ අපේ Spotify ඇප්ලිකේෂන් එකේ ප්‍රධාන ඉන්ටර්ෆේස් එකේ. main home screen එකේ තමයි මම දැන් ඉන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාට මේ පහතින් බලා ගන්න පුළුවන් home, search, your library සහ premium කියලා ටිකක් තියෙනවා. ඉතින් මෙතනදී home tab එකේදී අපිට අපි සින්දුව අහන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට සින්දුව play කරලා බැලුවොත් අපිට පුළුවන් මේ සින්දුව සාර්ථකව අහගන්න.
ඉතින් ඊට පස්සේ මෙතනදී සර්ච් කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාගේ ආටිස්ට් හෝ ඔයාගේ සෝං එක ප්ලේ කළා හෝ ඔයාගේ සෝං එක සර්ච් කළා ඔයා කැමති ආටිස්ට්ව සර්ච් කළා මෙතනදී බලා ගන්න පුළුවන්. ඊට පස්සේ your library කියලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාට ඔයා දැනට ෆලෝ කරලා ඉන්න කට්ටියව බලා ගන්න පුළුවන්. ඉතින් කොහොමද අපි කැමති ආටිස්ට් කෙනෙකුව මෙතනදී ෆලෝ කරන්න. ඉතින් ඔයාට කරන්න තියෙන යන්න සර්ච් බාර් එකට ගිහලා ඔයාට කැමති ආටිස්ට්ව සර්ච් කරන්න. ඉතින් මම මේ විදිහට මං කැමති ආටිස්ට් කෙනෙක් මෙතනදී සර්ච් කරගන්න. ඉතින් සර්ච් කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන උඩම තියෙනවා ෆලෝ කියලා ඔප්ෂන් එකක්. ඉතින් මේ ෆලෝ කියන ඔප්ෂන් එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාගේ මේ ආටිස්ට්ව ෆලෝ කරන්න. මේ විදිහට මම ෆලෝ කරනවා. එතකොට ෆලෝ වින් වෙනවා. ඉතින් ඊට පස්සේ අපි මෙතන your library කියන එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් අපේ ආටිස්ට් අපි කැමතිම ආටිස්ට්ලා මම තෝරගත්ත ආටිස්ට්ලා මෙතන තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි යම් ප්‍රීමියම් කියන ඔප්ෂන් එකට මේ විදිහට. ඉතින් මේ ප්‍රීමියම් කියන ඔප්ෂන් එකේදී අපිට ඇඩ්ස් ප්ලේ වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාට හොඳ ක්වොලිටි සින්දු අහන්න පුළුවන්. ඒ වගේම මේ සින්දු ඕෆ්ලයින් අහන්න පුළුවන්. ඉතින් මම නම් කියන්නේ මේක වැඩි වැදගත් වෙන්නේ නැහැ. අපිට දීලා තියෙන ෆ්‍රී දීලා තියෙන ෆීචර්ස් අපිට හොඳටම ප්‍රමාණවත් වෙනවා. අපේ සින්දු අහන්න කැමති කෙනෙක් නම් සින්දු අහනවා නම් නිතරම ඔයාට පුළුවන් මෙන්න මේ Spotify කියන ඇප්ලිකේෂන් එක සරලව පාවිච්චි කරන්න. ඉතින් මම අපි දාම බලන්න සින්දුව මොකක් හරි ඒ වගේම ලස්සන සින්දු ඔයාට මේ Spotify කියන ඇප්ලිකේෂන් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් මට අද මේ වීඩියෝෙන් කතා කරන්න ඕන වෙලා තිබ්බේ ඔන්න ඔය ටික ගැන. ඉතින් වීඩියෝ ගැන මොකද හිතෙන්නේ හැම දෙයක්ම පහලින් කමෙන්ට් කරන්න. අමතක නොකර අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙම කරොත් අපි දාන content ඔයාට මේ විදිහට හැමදාම ඉස්සරහටත් බලන්න පුළුවන් වෙයි. එහෙනම් ගිහින් එන්න සුබ දවසක්.